අපි කවුරුත් දන්න GODOX brand එකේ අලුත්ම audio devices මේ GODOX Movelink M2 review එක. ඔයන් සාදරයෙන් පිළිගන්නවා තවත් interesting review එකකට. ඉතින් මේ review එක වෙනස්ම දෙයක් ගැන. ඒ තමයි විශේෂයෙන්ම කැමරා වගේම මේ ස්ටුඩියෝ ඉක්විප්මන්ට් ගැන ඔයා විශේෂම උනන්දුවක් දක්වනවා නම් එහෙම නැත්නම් මේ කැමරා සහ එහෙම නැත්නම් සිනමාටෝග්‍රැෆි ෆොටෝග්‍රැෆි කියන ෆීල්ඩ් වල ඉන්නවා නම් GODOX කියලා කියන්නේ ඔයා ගොඩක්ම අහලා තියෙන ඒ වගේම තවත් හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙන බ්‍රෑන්ඩ් එකක්. ඉතින් මගේ ස්ටුඩියෝ එකෙත් විශේෂයෙන්ම මේ soft boxes මම GODOX බ්‍රෑන්ඩ් එකෙන් අරගෙන තියෙන්නේ. ඒ වගේම තවත් ගොඩක් components මේකට add වෙනවා මේ බ්‍රෑන්ඩ් එකෙන්. ඒ වගේම තමයි මම කාලයක් මේක දන්න බ්‍රෑන්ඩ් එකක්. ඉතින් GODOX සමාගම යාලගේ audio division එකක් launch කරා කියලා සමහර විට ඔයගොල්ලෝ දන්නේ නැතුව ඇති. මේ audio division එක යටතේ ඒගොල්ලෝ අලුත්ම products කීපයක් release කරා. මේ products වලින් පළවෙනි set එක test කරන්න ඕන ශ්‍රී ලංකාවෙන් මට පුළුවන් වුණා මේ device එක. device කීපයක් මෙයාලගේ මුළු range එකක්ම තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එයාලගේ වෙනම mic එකක් තියෙනවා wireless විශේෂම interview type video production වලට යනවා නම් ඒ වගේම තමයි wireless විදිහට ඔයා ලොකු battery pack එකක් එක්ක අවශ්‍ය කරනවා නම් ඔයාගේ devices දවස පුරාම එළියේ ඉන්න ඒ වගේ දේවල් වලටත් devices තියෙනවා. ඒ වගේම තමයි එතනින් එහාට ගිහිල්ලා මේ සාමාන්‍ය ස්ටුඩියෝ setup එකක ඒ වගේම යම් සීමිත වෙලාවකට එළිය ගිහිල්ලා වැඩ කරනවා නම් ඒ වගේ දේවල් වලටත් අපිට මේ තියෙන බොහොම light weight Movelink M2 එක තියෙනවා. ඉතින් මේකේ විවිධ versions ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඕගොල්ලෝ මේ පැකේජ් එක මට ලැබුණාට පස්සේ මගේ වීඩියෝස් දිගටම මම රෙකෝඩ් කරේ මේ Movelink වලින්. සමහර විට ඔයගොල්ලන්ට පේන්නේ නැති මගේ mic එකේ වෙනසක් තියෙනවා. වෙනදාට තියෙන චූටි mic එකට වඩා ටිකක් විතර ලොකු. ඉතින් t-shirt එක නිසා මේක වැඩිය පේන්නේ නැහැ. මේ කළු පැහැයත් එක්ක කොහොම වෙතත් මේ වෙනකොටත් මම රෙකෝඩින් එක සිද්ධ කරන්නේ GODOX මේ Movelink M2 මයික්‍රොෆෝන් ඒ වගේම receive එක transmit එක මේ දේවල් පාවිච්චි කරලා. ඉතින් මේ devices වල මම හිතන්නේ GODOX සමාගම විශේෂයෙන්ම improve කරලා තියෙනවා අනිත් brand වලින් සමහර විට නොහිතපු පැති. විශේෂයෙන්ම මට ඕන වෙච්ච දේවල් ගොඩක් මේකේ තියෙනවා. ඉතින් අපි බලමු පැකේජ් එකේ මොනවද දෙන්නේ. මේකෙන් මම කැමති features ඒ වගේම සම්පූර්ණයෙන්ම මේකේ review එකක් විශේෂයෙන්ම ඔයා මේක ගන්න අදහස් කරනවා නම් right, එහෙනම් අපි කතා කරමු පැකේජ් එකේ එන දේවල් ඔයගොල්ලෝ දැක්ක මොනවද කියලා. මේකේ තියෙන features කොහොමද? ඒ වගේම මේ feature set එකත් එක්ක හැම දෙයක්ම balance වෙන්නේ කොහොමද? මම කැමති features මොනවද කියලා. ඉතින් මේ view එක හරහා මම හිතන්නේ ඔයගොල්ලන්ට product එක ගැන කතා කරද්දී ගොඩක් හොඳ අවධානයක් ඒ වගේම look එකක් දෙන්න තමයි මට අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ අපේ main components ඔක්කොම තියෙන box එක. ඉතාමත් හොඳ choice එකක් කියලා කියන්න පුළුවන්. මොකද සාමාන්‍යයෙන් මේ වෙනකොට මම පාවිච්චි කරන kits බොහොමයක් මේ වෙනකොට තව එක මේ වගේ device test එකක් review එකක් එන්න තියෙනවා. මේ වගේ පුංචි form factor එකක හොඳ casing එකක එන්නේ නැහැ. කියන්නේ පහසුවෙන් අරන් යන්න පුළුවන්. අපේ camera bag එකේ බොහොම පහසුවෙන් pack කරගෙන යන්න පුළුවන් විදිහට අපිට ලැබෙන්නේ නැහැ. ඉතින් GODOX සමාගම මෙතනදී බොහොම හොඳ දෙයක් කරලා තියෙනවා මේ වගේ form factor එකකට ගිහින් තියෙන එකෙන්. ඒ වගේම තමයි මෙතනදී අපිට strap එකක් හම්බ වෙනවා බොහොම පහසුවෙන් මේක එල්ලගෙන උනත් යන්න. ඉතින් ඒකත් ගොඩක් හොඳ දෙයක් කියලා කියන්න පුළුවන්. මොකද shoot එකක් කරන වෙලාවට බොහෝ විට casing එක ඔයා ගාව තියාගන්න ඕන නම් ආරක්ෂිතව ඒක තියාගන්නත් පුළුවන්. එහෙම අරන් යද්දි shoots අතරතුර location වලින් location වලට යද්දි සමහර විට case එක අපිට bag එකේ දාලා ඉන්න වෙනවා. නමුත් මේ හරහා අපිට ඒක පහසුවෙන්ම ළඟ තියාගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි case එකේ අපිට built in battery එකක් නැහැ. USB type C connection එකක් කරහා මේක charge කරගන්න පුළුවන්. ඉතින් මේ strap එකත් එක්ක මේක එල්ලගෙන යද්දි කිසිම විදිහකට ප්‍රශ්නයක් නැහැ. මේක magnetic විදිහට තමයි වැහෙන්නේ.
නමුත් ලේසියෙන් අරින්න බෑ. ඉතින් මේ විදිහට අපිට ටිකක් ෆෝස් එකක් දාලා මේ බොක්ස් එක අරින්න වෙනවා. ඉතින් බොක්ස් එක ඕපන් කරාම මේකෙත් ෆිනිෂ් එක ඉතාමත් හොඳයි. උඩ අපිට ප්ලාස්ටික් රබර් මික්ස්ඩ් ෆිනිෂ් එකක් තියෙන්නේ. සාමාන්‍යයෙන් ෂොක් එකක් ඇබ්සෝබ් කරගන්නවා වගේ. ඒ වගේම තමයි අපිට අපේ යුනිට් තුනම තියෙනවා. ඉතින් මේ යුනිට්ස් බැලුවම එළියෙන් එකම විදිහට තියෙන්නේ අපිට මෙතනදී ට්‍රාන්ස්මිටර්ස් දෙකක් සහ රිසීවර් එකක් විදිහට තමයි මේ යුනිට්ස් තියෙන්නේ. වගේම තමයි ඔයගොල්ලෝ බැලුවොත් මේ යුනිට් පල්ලෙහාට වැටෙන්නේ නැහැ. ඒ තමයි මේ යුනිට්ස් ඇතුළට දැම්මට පස්සේ මැග්නට් වලින් මේවා ඉන් ප්ලේස් ලොක් වෙනවා. ඒ වගේම චාර්ජ් එකක් විදිහටත් වැඩ කරනවා. ඉතින් හරිම ප්‍රැක්ටිකල් ඩිසයින් එකක් කියලා කියන්න පුළුවන්. මොකද සමහර විට පැක් එක ඇරියම දඩබඩ ගාලා ඔක්කොම ටික වැටෙනවට වඩා මෙතනදී අපිට පැක් එක ඇතුලේ සිකියුර් වෙලා එක තියෙනවා. ඉතින් මේ විදිහට මේක වැහුවට පස්සේ කිසිම විදිහකට මේක පහසුවෙන් අරින්න බෑ. නිකන් ඇරෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් අපි මෙතනදී මේ විදිහට USB type C එකක් කනෙක්ට් කරාම charge එක ඉන්ඩිකේට් වෙනවා මෙතන. ඉතින් මේ කේබල් එක ගලවපු ගමන් මේක නැති වෙලා යනවා. ඉතින් බැටරි එකක් මේකේ built in නැහැ. ඒ වගේම තමයි අපිට අවශ්‍ය නම් මේක ඕපන් කරලා බලන්න පුළුවන්. මේක charge වෙනවද, බැටරි levels කොහොමද කියලා device එක off වෙලා තිබ්බත් ගොඩක් හොඳ feature එකක් කියලා කියන්න පුළුවන්. මොකද බැටරි level එක කොහොමද තියෙන්නේ කියලා මෙතනදී display එකෙන් අපිට පෙන්නන නිසා. එහෙමනම් අපි යමු මේකේ තියෙන දේවල් ගැන කතා කරන්න කලින් අපිට ලැබෙන accessories මොනවද කියලා බලන්න. ඉතින් මෙතනදී අපිට dead cat filters දෙකක් තියෙනවා. සාමාන්‍යයෙන් windy situation එකක ඉන්නවා නම් ඒ කියන්නේ හුලං තියෙන තැනක outdoor අපි මේක clip on mic විදිහට පාවිච්චි කරනවා නම් unit දෙක එතනදී තමත් ලොකු dead cats දෙකක් තියෙනවා. මේවා දැම්මට පස්සේ අර හුලං එන සද්ද හැම ගොඩාක් ෆිල්ටර් වෙනවා. ඒ වගේම තමයි අපිට ජැක්ස් දෙකක් තියෙනවා අපේ රිසීවර් යුනිට් එක කැමරා එකට කනෙක්ට් කරගන්න. ඉතින් මෙතනදී 2 pole 4 pole විදිහට එක කනෙක්ට් එකක් තියෙනවා. මේ පැත්තේ 2 pole මේ පැත්තේ 4 pole. ඒ වගේම 2 pole විදිහට තව කනෙක්ට් එකක් තියෙනවා. ඉතින් ඔයාගේ device එකට හරියන විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපිට මෙතනදී තියෙනවා USB type C cable 3ක්. මේ charger එක මංගව දැනට දෙකයි මෙතන තියෙන්නේ. කොටස් 3ක් USB cable 3ක් මෙතන අන්තර්ගත වෙනවා. අපේ units තුනම වෙන වෙනම charge කරගන්න අපි ඒ ගැන කතා කරමු. ඒ වගේම අපිට මේ package එකේ mics දෙකක් ලැබෙනවා අපේ transmitters දෙකට. ඉතින් සාමාන්‍යයෙන් අපි මොනවා හරි මේ වගේ උපාංගයක් මිලදී ගත්තොත් අපිට මේ mic එක clip on mic එක අපිට ලැබෙන්නේ නැහැ. ඒක වෙනම ගන්න ඕනේ. ඉතින් මේක සෑහෙන value added ඇඩ්වාන්ටේජ් එකක් කියලා කියන්න පුළුවන්. ඔයාලා මේ කිට් එක ගද්දී අවශ්‍ය කරන හැම දෙයක්ම මෙතන තියෙනවා. ඒ වගේම තමයි මයික් එකත් ඉතාමත් හොඳ ක්වොලිටි එකක් සහ මේ තියෙන පොප් ෆිල්ටර් එක පවා ප්ලාස්ටික් රින් එකක් එක්ක ඉතාමත් හොඳට ලේසියෙන් ගැලවිලා යන්නේ නැති විදිහට මෙතනදී තියෙනවා. ඉතින් ගොඩක්ම හොඳ ෆිනිෂ් එකක් මෙතනදී තියෙනවා කියලා කියන්න පුළුවන්. මේ දේවල් එක්ක අපිට මැග්නට්ස් ලැබෙනවා. මේ මැග්නට්ස් හරහා සාමාන්‍යයෙන් අර ක්ලිප් ඔන් මයික් එක එතනින් එහාට අපිට දාගන්න අමාරු වෙනම් අපි ඇඳන් ඉන්න ඇඳුමට මේ මැග්නට්ස් පාවිච්චි කරලා ටී-ෂර්ට් එක යටින් මේක පාවිච්චි කරලා උඩින් මැග්නට් එක අලවන්න පුළුවන් විදිහට තමයි මේ කොටස් ටික තියෙන්නේ. ඉතින් එහෙමනම් ඒ ඇක්සසරිස් සෙට් එක මම හිතන්නේ සෑහෙන වැදගත් වෙනවා. ඉතින් එහෙමනම් අපි බලමු මේ යුනිට්ස් තුන ගැන. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති ඉතාමත් සැහැල්ලු ග්‍රෑම් 30ක් 25ක් 30ක් වගේ තමයි එකක් බර වෙන්නේ. මේ යුනිට්ස් ඉස්සරහින් බලපු ගමන් එකම විදිහට තියෙන්නේ. ඉතින් යුනිට්ස් වල ට්‍රාන්ස්මිටර් එක මොකක්ද, ඒ වගේම රිසීවර් එක මොකක්ද කියලා අපිට හොයාගන්න බෑ. ඒ වගේම තමයි ඩිසයින් එක පැත්තෙන් ගත්තොත් මේ පැත්තෙන් device එකේ ඒත් අපිට හොයාගන්න බෑ. මෙතනදී අපිට device වල USB type C port එකක් තියෙනවා මේක charge කරගන්න. ඉතින් charging options දෙකක් තියෙනවා. එකක් තමයි අපේ case එකට දාලා මේ තියෙන contacts දෙක එකට connect වුණාට පස්සේ සම්පූර්ණ case එකම charge කරන එක. හැබැයි ඔයා on the go ඔයා recording එකක නම් ඉන්නේ ඒ ගමන් මේකේ battery සාමාන්‍යයෙන් පැය 5ක් 6ක් වගේ වෙලාවක් අපිට record කරන්න පුළුවන්. ඒ කාලය ඇතුළතදී ඔයාට refill එකක් ඕන වුණොත් එහෙම නැත්නම් on the go යන ගමන් record කරන්න ඕන නම් ඔයාට කෙලින්ම මෙතනදී USB type C එක connect කරලා charge කරන ගමන් record කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට pair button එකක් මේ පැත්තේ තියෙනවා. ඉතින් ලොකුම වෙනස අපිට මේ units වල බලා ගන්න පුළුවන් ඉන්නේ එහා පැත්තෙන්. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට පේනවා ඇති power button එක තියෙනවා units තුනේම. ඒ වගේම අපේ
ට්‍රාන්ස්මිටර්ස් දෙකේ මියුට් බටන් දෙකක් තියෙනවා. ඉතින් ඔය රෙකෝඩ් එකක ඉන්න ගමන් අපි හිතමු ස්ටීරියෝ විදිහට දෙන්නෙක් කතා කරන රෙකෝඩින් එකක් යනවා. හැබැයි ටක් ගාලා එක්කෙනෙක්ගේ විතරක් කටහඬ අපිට රෙකෝඩ් කරගන්න ඕන නම් අනිත් එක්කෙනාට ඉක්මනට මියුට් කරන්න කියන්න පුළුවන් ඩිවයිස් එක ඕෆ් කරන්නේ නැතුව. ඉතින් ඒ හැම දෙයක්ම ඉන්ඩිකේට් කරනවා. ඒ වගේම තමයි මෙතනදී අපිට තියෙනවා power button එක. ඒ වගේම මේකටම අපිට A B කියලා දීලා තියෙනවා. අපි ගැන කතා කරමු. ඒ වගේම audio level අඩු වැඩි කරගන්න. ඒ වගේම transmitters මේ පැත්තට හැරෙව්වට පස්සේ ඔන්න අපිට තියෙනවා අපේ transmitting device දෙකේ built in mics. ඒ වගේම අවශ්‍යයි නම් අපේ mic වෙනම ඒවල තියෙන clip on mics connect කරගන්න වඩාත් හොඳ presentation එකකට. ඒ වගේම තමයි මෙතනදී අපිට තියෙනවා මං කැමතිම feature එක. මේ feature එක තමයි අපේ සාමාන්‍ය ගත්තොත් මේ රේන්ජ් එකේ මේ price range එකේ තියෙන offering එකක් අපිට තියෙන්නේ audio out එක camera එකට එහෙම නැත්නම් record එකකට යන jack එක විතරයි. හැබැයි මේ හරහා අපිට මේකට එන මේ receive එකට එන audio එක live monitor කරන්න පුළුවන්. ඉතින් recording එක අතරතුර ගොඩක් සාමාන්‍ය cameras වල අපිට professional grade එකට යද්දි තමයි live monitoring capability එකක් තියෙන. හැබැයි මේ unit එකේ ඔයාගේ camera එකේ ඒ හැකියාව තිබ්බත් නැතත් ඔයාට තියෙනවා live monitor කරන්න පුළුවන්. ඉතින් recording එක අතරතුර බොහොම හොඳ දෙයක් මේක. කියන දේ හරියටම ඇහෙනවද මේ හැම දෙයක්ම ඔයාගේ videographerට මෙතනදී check කරගන්න පුළුවන්. ඉතින් මේක සෑහෙන වටිනවා. මොකද recording එක සම්පූර්ණයෙන්ම කරලා ඉවර වෙලා ඒක record වෙලා නැද්ද වෙන ප්‍රශ්නයක් තියෙනවද කියනවට වඩා live monitor කරන එක මට සෑහෙන වැදගත් දෙයක්, විශේෂයෙන්ම outdoor වලදී. මොකද ස්ටුඩියෝ එක ඇතුළේදී නම් ආයෙසරයක් ගන්න පුළුවන් මොන හරි ප්‍රශ්නයක් නම්. හැබැයි outdoor ගිහිල්ලා අපි ගන්න කරන shoot එකක් සමහර විට සෑහෙන වටිනවා. audio එක නැති වුණොත් එතන ලොකු ගැටලු වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මේ තියෙන්නේ added bonus feature එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් එහෙමනම් මේ දේවල් එක්ක අපිට on කරගන්න පුළුවන් device එක. ඔයගොල්ලන්ට පේනවා ඇති device එක on වෙනවා. ඉතින් මේ වෙලාවේ අපිට මේ display එක හරහා පෙන්නනවා මේකේ දැනට එක mic එකක්වත් සම්බන්ධ වෙලා නැහැ කියන එක. ඉතින් මම ඊළඟ unit එක on කරගන්නවා. right. ඉතින් ඔන්න දෙකම නිල් පාට වෙලා තියෙන මේ වෙලාවේ. ඒ වගේම මට A කියන device එකෙන් channel එකෙන් මට ලැබෙනවා මෙතනදී input එකක්. ඒ වගේම තමයි මම ඊළඟ එකත් on කරගන්නවා. මෙතනදී ඔන්න අපිට device දෙකම මේ වෙනකොට connect වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති LCD එක සාමාන්‍යයෙන් sleep mode එකකට යනවා, brightness අඩු වෙන mode එකකට යනවා, battery එක තියාගන්න. ඒ වගේම මේ වෙනකොට full charge එකක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි ළඟට කරලා බැලුවොත් එහෙම නැත්නම් තද ඉරේලියේදී වගේ බැලුවත් මේ තියෙන sleep mode එක යටතේ අපිට reading එකක් ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන එකම දේ තමයි අර විශේෂයෙන්ම mic එකෙන් අපිට ඇහෙන දේ, දැන් මම මේ කතා කරන දේ අපිට live විදිහට යන්නේ නැහැ. සාමාන්‍යයෙන් මම පාවිච්චි කරන road device එකේදී මේ තියෙන indicators ඉතාමත් හොඳට යනවා. නමුත් මේක ලොකු ප්‍රශ්නයක් නෑ. මොකද අපිට live monitor කරන්න පුළුවන් නිසා. ඒ වගේම තමයි මේකේ තියෙන තව feature එකක් ඕගොල්ලන්ට පේනවා ඇති. මෙතන උඩ හරියටම battery indicator එක උඩ මේ device එකේ mono stereo විදිහට මේක මට වෙනස් කරන්න පුළුවන්. ඉතින් මෙතනදි සිද්ධ වෙන දේ තමයි මොනෝ විදිහට දැම්මොත් මගේ left right අපි දෙන්නෙකුට කතා කරන්න මේක දාලා තියෙනවා නම් එතනදි මේ දෙකම එක track එකක තමයි audio track එකක තමයි save වෙන්නේ. මේක stereo විදිහට දැම්මට පස්සේ ඔන්න අපිට පුළුවන් මේ දෙන්න කතා කරන track දෙකකට එහෙම නැත්නම් අපේ device එකේ left සහ right කියන track දෙකට වෙන වෙනම record කරන්න. ඒ හරහා අපිට පුළුවන් වෙනවා මේ recording එක edit කරද්දි විශේෂයෙන්ම ඒ දෙන්නගේ ශබ්දය adjust කරගන්න. ඒ වගේම තමයි මෙතන මම කිව්වා mute button එකක් තියෙනවා කියලා. මම මේ mute button එක press කරොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන mic එකේ පුංචි mark එකක් වැටෙනවා. ඒක එච්චරම අපිට බලා ගන්න බෑ. ඒ වගේම තමයි මෙතන මට A කියන device එකේ දැන් සද්දේ ඇහෙන්නේ නැහැ. මෙතන මට indicate කරනවා එතනින් සද්දයක් එන්නේ නැහැ කියන එක. සද්දයක් නැහැ. දැන් මම කතා කරද්දී B එකෙන් විතරයි අපිට සද්ද ඇහෙන්නේ. හැබැයි මම ඒක on කරපුවාම ඔන්න A සහ B කියන දෙකෙන්ම මට සද්ද එනවා. ඉතින් මේ වගේ දේවල් එක්ක අපිට ගොඩක් පහසුයි කියලා කියන්න පුළුවන්. ඉතින් එහෙමනම් මෙතනදී ඔයගොල්ලන්ට පේනවා ඇති මම මේ වෙනකොට A කියන device එක පාවිච්චි කරලා මගේ GODOX එකෙන් තමයි record කරන්න මේ වෙනකොට. ඉතින් අපිට හරි link එකක් තියනවාද කියන එක මෙතනින් බලා ගන්න පුළුවන් blue light එකෙන්. ඒ වගේම තමයි පුළුවන් මේ විදිහට
ඔයාලට පෙන්නන්න මේ වෙනකොට ඩිවයිස් දෙකම වැඩ කරනවා. ඉතින් මේ ඩිවයිස් දෙකෙන් තමයි දැන් ඔයගොල්ලන්ට ඒ වගේම GODOX clip-on mic එක පාවිච්චි කරලා මගේ recording එක ඇහෙන්නේ. ඉතින් ඒ ඩිවයිස් එකේ මට indicate කරනවා මේකේ wave එක අර real time නෙවෙයි. නමුත් noise level එක voice level එක මෙතනදී බලා ගන්න පුළුවන්. ඒ වගේම මගේ receive එකෙත් ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම check කරා මේ recording එකේදී විශේෂම අපි outdoor recordings වලදී මොන විදිහටද අපිට monitor කරන්න පුළුවන් කියලා sound එක live මේක record කරන ගමන්. right ඉතින් මෙතනදී මම කැමරා එකේ ඉඳලා ටිකක් ඈතට යනවා. අපිට කොච්චර දුරට හොඳ connection එකක් තියාගන්න පුළුවන්ද කියලා බලන්න. ඉතින් මම ටික දැන් අඩි 10කට වඩා වැඩියෙන් මෙහාට ඇවිල්ලා තියෙනවා. ඉතින් තව චුට්ටක් මම මෙහාට එන්න. ඒ වගේම තමයි මේ recording එක යන්නේ live monitor නිසා කොතනදද cut off වෙන්නේ කියන එක විශේෂයෙන්ම බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අර live monitoring කියන මම කියපු feature එක අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. ඉතින් ඒ තියෙන නිසා විශේෂයෙන්ම අපි field එකේ වැඩ කරන ගමන් එතනදී මේ තියෙන device එකත් එක්ක අපි ස්ටුඩියෝ එහෙම නැත්නම් පුංචි තැනකින් එළියට ගිහිල්ලා වැඩ කරද්දී ඉතාමත් හොඳ output එකක් අපිට ගන්න පුළුවන්. මොකද audio කියන්නේ වැදගත්ම දෙයක් වෙන නිසා වීඩියෝ එකක. ඉතින් එහෙමනම් මේ තමයි review එක. ඉතින් අර මං කිව්වා වගේ දෙන්නෙක් අපි කතා කරනවා නම් සාමාන්‍යයෙන් මෙතනදී stereo mode එක on කරගෙන recording එක සිද්ධ කරන්න පුළුවන්. වෙනම voice level adjust කරන්න පවා. ඉතින් options ගොඩක් තියෙන mic set එකක් කියලා wireless mic system එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් එහෙමනම් review එකේ කිව්වා වගේම ඔන්න ඉතාමත් පහසු විදිහට අරගෙන යන්න පුළුවන්. ඒ වගේම අපිට strap එකක් තියෙනවා මේක එහෙට මෙහෙට අරගෙන යන්න පහසුවෙන්. මේ වගේම charging බොහොම ස්ටර්ඩි කියලා කියන්න පුළුවන්. එහෙට මෙහෙට ලූස් කනෙක්ෂන් කිසිම දෙයක් නැහැ. බොහොම පහසුවෙන් charge කරගන්න. ඒ වගේම ආරක්ෂාකාරීව තියාගන්න පුංචි form factor එකක්. මේ හැම දෙයක් එක්කම මේ GODOX Movelink M2 කියලා කියන්නේ audio products වලින් practical විදිහට හදපු ගොඩක් විශේෂම අනිත් products වල තියෙන එක අඩුලුහුඬුකම් හරියට ස්ටඩි කරලා මාකට් එකට දා ප්‍රොඩක්ට් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේ ගැන වගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම තමයි subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.